මචං මම අද මේ ආවේ වොෆ්ල් වලින් පිරිච්ච වොෆ්ල් ලෝකෙට. මේක ඇත්තටම නියම තැනක්. මට විශ්වාස කරන්නත් බෑ මම මේ වගේ තැනක ඉන්නවා කියලා. මචං මට මේ පෑගෙන්නේ ෂුගර් සිරප්. වාව්. මේකෙන් එන සුවඳට මාව නිකන් මත් වෙනවා වගේ. මචං මේ තියෙන්නේ ෂුගර් සිරප් පොන්ට් එකක්. මේව මාර රසයි. මචං මේ තියෙන්නේ මේපල් සිරප් දිය ඇල්ලක්. මේක තමයි වොෆල්ස් එක්ක යන අංක එකේ රසය. මං මේ වොෆල් බෝට්ටුවක නැගලා වොෆල් නගරයකට යන ගමන් ඉන්නේ. මචං මේ තියෙන්නේ මේ ලෝකේ තියෙන එකම ටවුන් එක. අර පිටිපස්සෙන් ඈතින් පේන්නේ වොෆල් වලින් හැදිච්ච කඳු ටිකක්. මචං මේ තියෙන්නේ මෙහෙ ඒ කාලේ හිටපු ප්‍රීමියම් ක්වොලිටි ජීවියෙක් හදපු ප්‍රීමියම් ක්වොලිටි වොෆල් හොටෙල් එකක්. මචං අපි හොටෙල් එක ඇතුළට ගිහින් බලමු. මචං මේ වොෆල් අපිට ගොඩක් දේවල් එක්ක කන්න පුළුවන්. මම දැන් කන්න හදන්නේ බ්ලූබෙරි ස්ට්‍රෝබෙරි එක්ක. මේ උඩින් වලාකුළක් වගේ දාලා තියෙන්නේ විප්ඩ් ක්‍රීම්. අපි මේකත් කාලා බලමු. එතකොට මේ තියෙන්නේ චොක්ලට්. අපි මේකෙත් රස බලමු. මචං මේ තියෙන්නේ මේපල් සිරප්. මේ එක්ක තමයි වොෆල් රසම. අපි මේකෙත් රස බලමු. මේ පල්ලෙන් ගලන්නේ චොක්ලට් ගඟක්. බුදු අම්මෝ. ඒත් මම පණ පිටින් සදමාලි මචං මම අදට ගිහින් එන්නම් බයි බයි.